දෙන්නේ මං නුවර නම් බවලා දෙන්නේ. මේ බාවලා දෙන්නේ මං නුවර නම් බාවලා දෙන්නේ. සසා නුවරනේ කඩු ගන්නාවේ, කඩු ගන්නාවේ පෙන්දෝ. පාර ඔය ස්මෝක් වාර වාර වාර. යෝ යෝ ගයිස්, ඉතින් මොකද වෙන්නේ කොළඹ බොයිස්? ඉතින් අපි ආය ආවා ගෙට ඉස්සා බ්‍රෝ ඉස්සා. ඉතින් මාස 8ක් විතර 8ක් 5ක් විතර වීඩියෝ එකක් දාන්න බැරි වුණා ගයිස්. ඉතින් අපි දිගටම වීඩියෝ කරන් යන් අලුත් වෙනසක් එක්ක. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගෙන ඉන්න ගයිස්. මං ආවේ මට හිතෙනවා හොඳම කාලේ කියලා සොසයි ගාලා දීපා. ඉතින් නම සඳහන් නොකර ස්මෝකට ඩිස් එකක්. ඉතින් මෙතන අපි කතා කරා ගයිස් මේ රිප්ලයි ඩිස් එක එන්න ඕනේ කියලා. ඉතින් නෝ රිප්ලයි කිය නෝ රිප්ලයි කියලා තමයි සොසා ගහලා තිබ්බේ ගයිස්. දැන් ගහලා දෙනවා ස්මෝකා රිප්ලයි ඩිස් කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යම් ට්‍රැක් එකට. ඉතින් ජාලේ කලබලා තියෙන්නේ. ඉතින් මේ දෙන්න මේ තව කතා කරොත් ඉතින් ගයිස් මා සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් සෙට් ලයින් ගයිස්. ඉතින් අපි කෙලින්ම ට්‍රැක් එකට යන්. Yeah. මචං මුලින්ම යන්න කලින් ඉතින් වීඩියෝ එකක් නෑ, විෂුවල් වීඩියෝ එකක් නෑ, ෆොටෝ එකක් තියෙනවා ඒකේ. මොකද වෙන්නේ සොසා ඩිස් කියලා ගහලා දෙනවා ගයිස්. රෙක්සින් පිටි එක වගේ සොසාට හොඳටම ස්මෝක් එක ගහලා පුටුවේ වාඩි වෙන ස්මෝක් එක ඉදිද්දි මේ සොසා ස්මෝක් එක කකුල උඩ ගුටි කාලා එන සීන් එක තමයි දාලා තියෙන්නේ. ඉතින් අම්මට ඉතින් සැර පාරක් දාලා තියෙන්නේ ගයිස්. කතා කරන්න ගියොත් ඉතින් මේ ගැන තවත් කතා කරන්න තියෙනවා. ඉතින් අපි වැඩි නැතුව ට්‍රැක් එකට යමු. යා. මොකද වෙන්නේ පොඩි කැරිය කන්න යන්නේ ඔය තමයි පන්න. මොකද වෙන්නේ පොඩි කැරි අන්න යන්නේ. අඩෝ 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 පටන් ගද්දිම ගානා සොසාට දැන් ගාන කෙලින්ම හොම්බඩයක් ගැව්වේ. අපි බලමු මොකද්ද ස්මෝක් එකේ පාරලේ කියලා. ගන්නේ ඒත් අපි වයලුම් ගස් යවන්නේ මස්. What the fuck කරන්නේ මකලා දාන්නේ දැන නිදලේ මරලා දාන්නේ බරදලම වරද ගාන්නේ දැනුයි හතුරට මවද ගන්නේ මාර පදක්. හතුරට මාවද ගන්නේ කියලා දාලා තියෙනවා. වාර වාර වාර. නේ බය වෙන්නේ පන්න මං බර කරන්නේ එක්ක බය වේ මේ බය කරන්නේ කටින් තමයි ගොඩක් අය කරන්නේ මං කරාම නෑ අය කරන්නේ කවදන් දන්නේ මට පේන්නේ නම් රංගමයි පාන්නේ මම දන්නවා උඹ හංගලයි ගාන්නේ මම අතේ කොල්ල පෙන්නලයි ගාන්නේ පෙන්නලයි ගහන්නේ මූණට කියන්නේ ගුරුවෙක් ඇතින් හතුරු ඒ කැරි චාඩර් ගති මුසි කඩ පන මූසිල අව බවන කොසට බාලලා තින් උඹ කොළඹ කර ගාලා මදි ඒක වැඩි කොළඹ පාවලදී බින්දුවයි එකේ කාලා කනි මඩුවලි එකකින් ගාලා මදි කියන්නේ මහත්මා යයියු හතර වටේට මහත්මා යයියු මං දන්නා කීම පමණ බයයු දිනපන් නැත්තන් එකෙක් අතුරු ගායිනුව බොරු කයිවාරු කරන් අසම සෙල්ලම පයිමාරු නම කැරිය වසගම කයි චාඬු උඩ යදි පරිස්සමෙන් මං දැක්කොත් අල්ලන් කපයි තටු සොස්. පාර ඔය ස්මෝක් වාර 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 වාර. සුපිරි. ඉතින් සොසාගේ ඩිස් එකේ මචං මේ අර මම කිව්වා වගේ මුල් ටික නම් සෙට් නෑ මචං, ඇත්ත කතා කරන්න එපා. පස්සේ පොල්ලා ඩිස් එක සැරට දෙනවා. ඉතින් මට මේ සෙට් මෙතනට ආපු ලයින් එකත් එක්ක පළවෙනි වට ස්මෝක් අදින්නා වගේ සීන් එක තමයි මෙතන තියෙන්නේ. අපි වැඩි කතා නැතුව ට්‍රැක් එක. මොකද වෙන්නේ? ඇයි හුත්ත බොකම වෙන්නේ? අඩෝ අඩෝ ඇයි මොකද බොකම වෙන්නේ? ඒ ගමම ගඳ ගසන්නේ ආරංචි අපිට ඇතුළ පන්නේ කොටා පන්නේ. එහෙම එක ඇයි දැන් මෙව රංගන්නේ තෝ හිතුවද මෙව බලන්තේ ගොඩගෙන පළු දෙක පලන්නේ මලකඩ මන්නේ පිටිගස් මේ මරන්නේ. මල වගේ මුදු රෝසා ඇයි ගල වගේ බොරු ගෝසා එක පිටිම වුණත් සෝස්. අඩෝ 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 අඩෝ, ඒක පිටම වුණා සෝසා. පාර මේ වදන සුපිරි මචං. වෙනස් පැටිස් වෙනස් සමෝසා. වැහි කළුව අවට හෝගාන් යන වගේ පළාතම හෝදා. මේකේ රංගපු කැරිය තෝ නම් තෝ කරපු දේවල් කෝපා. මේකේ රඟපු කැරිය තෝ නම් තෝ කරපු දේවල් කෝ බං. අඩෝ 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 අඩෝ, ඒක ජීජී බං ස්මෝකා. මේක පුතා මම ඉපදුනේ මේකට. ගොනෙක් තමයි මේකනේ මගෙත් එක්ක ගේමට. අපිට පේනවා ඔබ අසහේමට. අවධානය ගැන ඩිස් කරන්නේ මට දෙයක් එම දන්න. එන දේවල් ගන්න මේ ඩිස් නෙමෙයි ප්‍රැක්ටිස් කරන්නේ මම පරිස්සමෙන් රෑ තිස්සේ එහෙ මේ යන්න පිස්සෙක්ද අවසන්නේ සතෙක් වගේ දන්න. ඒ උඹ වෙන ලෙවල් මම ඉන්නේ බේර ලෙවල්. උඹ දන්නේ මට විනිවිද පේන දේවල් පේන දේවල් වෙනුඩ පේන දේවල්. ලිම් මැඩිය ලිඳ තුලම වේ වගේ පල් අපි ඇසුරු කළ කලින් ඇති තරම් කල් ඉතින් මං දන්න උඹේ බොරු වලට පැලෙනවා ගා. දැන් එනම් අවධානයෙන් ඉඳන් අම්මා කිව්ව දේ අහන්. ලෝකේ අවදානම් වෙන්න පුළුවන් අතුරු දහන්. කරන දේවල් නම කරන්නේ වහන්. තොපි අපි ගැන මිනිස්සුන්ට පොවන්නේ පහ. මම දන්න ඇවිල්ලා නැගින්න නිවන්න වහන්. තරව වාදේ පය පස්සට තියපන් වහ. පොඩි වපසරියක උඹ කියන කතා කුමිය වගේ බොතලේ හැදෙන්න පියන වහන්. පොඩි කැරිය කැරිය නෙමෙයි කියන තරම් ගෝතය දීපු නඩු ගාන. අඩෝ අඩෝ අඩෝ, ඒක වාර ඒක වාර ඒක වාර වදා. කියන්නද මං? හා උඹ කැරියන්නේ සියල්ලම දන්න උඹ යාළුවෝ උඹෙන් ගැලුණ හේතුව කියපන් බලන්න. වත ගලපන්නේ කොළන්ගෙන්ද වියදම් කරන්නේ කල දඬුවමක් ඕනේ බොට නියම කරන්න. මොකද වෙන්නේ? ඇයි හුත්තෝ බොකම වෙන්නේ? කල්ලියට සෛල දාන්නේ පාරක දැක්කොතින් කන අඩෝ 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 අඩෝ. කල්ලියට සෛල දාන්න පාරක දැක්කොත් කන පලන්නේ. අඩෝ අඩෝ, ඇත්තටම ගන්න සීන් නැද්ද තියෙන්නේ? ලන්නේ හමන්න වන්නේ ඒකෙන්ද එන්නේ. උඹ එකෙන් නම් මේකෙන් මං එන්නේ. උඹේ උන්නේ පවලා දෙන්නේ. මං නුවර නම් පවලා දෙන්නේ. උඹේ උන්නේ පාවලා දෙන්නේ. මං නුවර නම් පාවලා දෙන්නේ. සසා නුවරනේ කඩු ගන්නාවේ. කඩු ගන්නාවේ පෙන්දෝ. ඉතින් කොළඹ තමයි කියන්නේ එන්නේ නුවර අයට. මම දෙන්නේ මොකද වෙන්නේ? දැන් කියපන් මොකද වෙන්නේ? සෝසා මොකද වෙන්නේ? හුත්තෝ මොකද වෙන්නේ? කවුද හුත්තෝ සෝසා? කවුද හුත්තෝ සෝසා? සෝසා. සිරාවට මචං ඒක ගහනවා සැරට හොදේ. ඉතින් ඇත්තටම කවුද ඉන්නේ? ස්මෝකා දින්නේ බං. ඇත්ත කතාව පිළිගන්න බෑ. ඉවර වෙන්න බෑ ඉතින් සොසාගේ ෆෑන්ලා. අපිට පේන එක අපි කියන්නේ ඉතින් සොසා ඒකෙන් පැරදුනා. සොසා no reply, Smoker reply, WW champion Smoker. ඉතින් ෆොටෝ එකට සාධාරණයක් කියලා තියෙනවා. ඉතින් සොසාගේ ඒකත් එක්ක ගත්තොත් මේක ටොප් ක්ලාස් මචං. වැඩි දෙයක් කතා කරන්න ඕනේ නෑ. ඉතින් මේ ගැන කිව්වොත් මෙතන මචං තව මොනවද අපිට කතා කරන්න තියෙන්නේ? අපි මේකේ මචං මේ මෙතන උඹට මේ පෙන්නන ගහනවා. මෙන්න මෙහා දියේ. මේ හරිය. ඉඳවා. මෙතන ගහනවා බං මාර කියපන් බලන්න වත ගලපන්නේ කොළන්ගෙන්ද වියදම් කරන්නේ කල දඬුවමක් ඕනේ බොට නියම කරන්න. මොකද වෙන්නේ? ඇයි හුත්තෝ බොකම වෙන්නේ? කල්ලියට සෛල දාන්නේ පාරක දැක්කොතින් කන පලන්නේ හමන්න වන්නේ ඒකෙන්ද එන්නේ. උඹ එකෙන් නම් මේකෙන් මං එන්නේ. උඹ උන්නේ පවලා දෙන්නේ. මං නුවර නම් පවලා දෙන්නේ. මෙතන ගහනවා මචං උඹ උඹයි පාවලා දෙන්නේ කියලා. ඉතින් සොසාගේ කට්ටියද පාවලා දෙන්නේ කියලා එකක් තමයි මෙතන කියන්නේ. මොකද වෙන්නේ කොළඹ? කමෙන්ට් කරන් යන්න ගයිස් මොකද්ද වෙන්නේ කියලා. මොකද දෙන්නේ දෙන්න සොසා මැක්සු ඉවරයි. ඉතින් මෙතන අපි මෙතන මම කියන්නේ වදන උඹේ උන්නේ පාලා දෙන්නේ මං නුවර නම් පාවලා ගන්නේ. ඒක වදන් මචං. සුපිරි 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 සුපිරි. ඉතින් වින් ඉතින් ස්මෝකා වැඩිමුතු කතා ඕනේ නෑ. ඊ වීඩියෝ එකෙන් හම්බෙමු guys. See you soon, nah. Let's go.